අල්ලස් බාර ගැනීමට විරුද්ධව නීති තියෙනවා. ගෘහස්ත හිංසනයට විරුද්ධව නීති තියෙනවා. මද්‍රව්‍ය භාවිතයට විරුද්ධව නීති තියෙනවා. මද්‍රව්‍ය විකිණීමට විරුද්ධව නීති තියෙනවා. අපි කොහොමද යම් දෙයක් කිරීමට විරුද්ධව නීති තියෙනවා කියන අදහස දෙන විදිහට ඉංග්‍රීසි වලින් අපේ අදහස් ප්‍රකාශ කරන්නේ. මෙන්න මේ පිළිබඳව තමයි ඔයා මේ වීඩියෝ එකේදී ඉගෙන ගන්න යන්නේ. යම් දෙයක් කිරීමට යම් නීති විරෝධී දෙයක් කිරීමට එරෙහිව නීති තියෙනවා කියන අදහස. මේ සඳහා අපි මුලින්ම භාවිතා කරනවා වචන හතරක්. There are laws against. There are laws against. There are laws against. There are laws. LAWS laws කියන්නේ නීති. Against කියන්නේ විරුද්ධව. There are laws නීති තියෙනවා. Against විරුද්ධව. මොනවට විරුද්ධවද නැත්නම් මොනවට එරෙහිවද? එහෙනම් ඔයාලට කියන්න ඕනේ අල්ලස් ලබා ගැනීමට විරුද්ධව නීති තියෙනවා. අල්ලස් ලබා ගැනීමට අපි කියනවා accepting bribes කියලා. එතකොට there are laws against. There are laws against කියන වචන හතර මුලින්ම භාවිතා කළ යුතුයි. ඒ කියන්නේ යම් දෙයකට විරුද්ධව නීති තියෙනවා. There are laws against. මොනවට විරුද්ධවද? Accepting bribes. Accepting bribes කියන්නේ අල්ලස් ලබා ගැනීම. අල්ලස් ඉල්ලා සිටීමට විරුද්ධව නීති තියෙනවා. There are laws against accepting bribes. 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 අල්ලස් ලබා ගැනීමට විරුද්ධව නීති තියෙනවා. බය නැතිව නිවැරදිව කෙනෙක් එක්ක ෆේස් ටු ෆේස් ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව ඔයාට තියෙනවද? එහෙම හැකියාවක් ලබා ගන්න ඔයා කැමතිද? ඉතින් එහෙමනම් ඔයාට පුළුවන් නොවැම්බර් මාසයේ 20 වෙනිදා බදාදා රාත්‍රී 7:30ට ආරම්භ වෙන මගේ ඉංග්‍රීසි කතා පුහුණු පන්තියට සම්බන්ධ වෙන්න. මෙහිදී මගේ දේශනයක් අහන්න නෙමෙයි තියෙන්නේ. ඔයාට මාත් එක්ක වගේම සම්බන්ධ වෙන අනිත් අයත් සමගත් ෆේස් ටු ෆේස් ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුහුණු වීම කරන්නයි තියෙන්නේ. එක එක දවසට පුහුණු වීම වලට අදාළ වෙනම නිබන්ධනයක් දෙනවා. ඒත් එක්කම යම් කිසි දවසක ඔයාලට සම්බන්ධ වෙන්න බැරි වුණොත් අපි හැම දවසකම ඒකට අදාළ වීඩියෝ රෙකෝඩින් එක ඔයාලට ලබා දෙනවා. මේ පාඨමාලාව සඳුදා බදාදා සිකුරාදා යන දවස් තුනේම රාත්‍රී 7:30 ඉඳලා 9:30 වෙනකම් එක දිගටම මාස දෙකක් පැවැත්වෙනවා. අවුරුදු 10 ඉඳලා අවුරුදු 80 90 වෙනකම් ඕනම වයස් කාණ්ඩක කෙනෙකුට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි භාෂාව කතා කරන්න ප්‍රායෝගික පුහුණුවක් ගන්න පුළුවන්. මොකද ඉංග්‍රීසි කතා කරන්න ඔයාගේ කට හුරු නැත්නම් ඔයාට කතා කරන්න බෑ. එහෙමනම් ඔයා නෝට්ස් ලිව්වා කියලා යම් කිසි කෙනෙකුගේ දේශනයක් ඇහුවා කියලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මගේ පාඨමාලාවේදී අනිවාර්යයෙන්ම මම ඔයාව ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරවනවා. ඉතින් ඒ සඳහා ඔයාට සම්බන්ධ වෙන්න අවශ්‍ය නම් ලස්සනට ඉංග්‍රීසි භාෂාව කතා කරන්න අවශ්‍ය නම් 077 86 52 170 කියන මේ ස්ක්‍රීන් එකේ සම්බන්ධ වෙලා තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මෙසේජ් එකක් එවන්න. නොවැම්බර් 20 වෙනිදා පටන් ගන්න ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. දැන් ඔයාට කියන්න ඕනේ ගෘහස්ත හිංසනයට විරුද්ධව නීති තියෙනවා. දැන් හරිම සරලයි කොහොමද අදහස් හදන්නේ කියලා. There are laws against කියන වචන හතර හැම වාක්‍යයකම මුලට එන්න ඕනේ. There are laws against. There are laws against මොනකට විරුද්ධවද? Domestic violence. Domestic violence. There are laws against domestic violence. There are laws against domestic violence. There are laws against domestic violence. ටිකක් වාක්‍ය දිග වුණාට ප්‍රශ්නයක් නැහැ. හොඳට එක දිගට කියන්න try කරන්න. ටිකක් ස්පීඩ්. එතකොට මේවා ඔයාට හොඳට කටට හුරු වෙනවා.
There are laws against domestic violence. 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 පැහැදිලිද එහෙනම් කොහොමද අපි අදහස් හදන්නේ කියලා? දැන් ඔයාට කියන්න ඕනේ හෙරොයින් භාවිතයට විරුද්ධව නීති තියෙනවා. හෙරොයින් භාවිතයට විරුද්ධව නීති තියෙනවා. නීති තියෙනවා යමකට විරුද්ධව there are laws against. There are laws against. මොනවට විරුද්ධවද? using heroin. There are laws against using heroin. using භාවිතය. මේකෙදි මේ against වලින් පස්සේ ක්‍රියාපදයක් දාද්දී ඒ ක්‍රියාපදයට ing දාන්න ඕනේ. ක්‍රියාපදයක්. නාමපදයක් දාද්දී ගැටලුවක් නැහැ. okay? පැහැදිලිද? right. එහෙනම් there are laws against using heroin. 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 මත්ද්‍රව්‍ය නැත්නම් හෙරොයින් භාවිතයට විරුද්ධව නීති තියෙනවා. දැන් හෙරොයින් භාවිතය විතරක් නෙමෙයිනේ හෙරොයින් විකිණීම. එතකොට there are laws against selling heroin. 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 එතකොට හෙරොයින් ප්‍රවාහණයට විරුද්ධවත් නීති තියෙනවා. ඔය හැම දෙයකට විරුද්ධව නීති තියෙනවා. සමහරට ඕක ක්‍රියාත්මක වීමේදී අඩුපාඩු වෙන්න පුළුවන්. දේශපාලකෙක් වගේ හෙරොයින් භාවිතා කරනවා නම්, හෙරොයින් විකිරණනවා නම්, හෙරොයින් ට්‍රාන්ස්පෝර්ට් කරනවා නම් ඒ දවස්වල යම් ලිහිල් කිරීම් තිබුණා. නැත්නම් දේශපාලනයේ උදව්වක් නැතුව යම් කිසි රටක ඔකට හිස ඔසවන්න අමාරුයි ඇත්තටම. හෙරොයින් වලට. දැන් ඔයාලට කියන්න ඕනේ මේ හෙරොයින් ට්‍රාන්ස්පෝර්ට් ප්‍රවාහණය කරනවාට විරුද්ධව නීති තියෙනවා. There are laws against transporting heroin. There are laws against transporting heroin. There are laws against transporting heroin. Clear? Then you can say me ත්‍රස්තවාදයට විරුද්ධව නීති තියෙනවා. ත්‍රස්තවාදයට විරුද්ධව නීති තියෙනවා. ත්‍රස්තවාදයට අපි කියනවා terrorism කියලා. terrorism ත්‍රස්තවාදය. There are laws against terrorism. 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 ඒ වගේම ජාතිවාදයට විරුද්ධවත් නීති තියෙනවා. right? අපි ඔක්කොම මිනිස්සු. එහෙම හිතන්න පුළුවන් වුණා නම් ඒ රටක් දියුණු වෙන්න පුළුවන්. ජාතිවාදයට කියනවා අපි racism කියලා. racism race කියනවා ජාතිය. RAZ race එතකොට racism ජාතිවාදය. කුලය කුලවාදය. There are laws against racism. okay? There are laws against racism. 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 ළමා අපචාර වලට විරුද්ධව නීති තියෙනවා. child abuse. There are laws නීති තියෙනවා against විරුද්ධව child abuse. There are laws against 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 child abuse. Right. I think you could understand all these examples, that how to use there are laws against. There are laws against කියන ප්‍රේස් එකට විරුද්ධව ප්‍රේස් එකට සම්බන්ධව ප්‍රේස් එක සම්බන්ධ කරලා ඔයාට උදාහරණ මම කීපයක් කියලා දුන්නා. ඒක මම හිතනවා ඔයාට පැහැදිලිද කියලා. right. okay. Then hope you could understand all the examples. That's enough for the day. Let's meet with another
useful and very practical video like this. So goodbye and take care.